චන්ජිජයන් මහතා වාසය කරන්නේ නැගෙනහිර චීනයේ ජියංසූ පළාතේ චංජෝ නගරේ. කලින් විද්‍යුත් උපකරණ අලුත් වැඩියා කරන්නෙක් වූ ඔහු මෙවන විට වඩා ජනප්‍රිය වී ඇත්තේ 16 වසරක් පුරා නිහඬව සිදු කරගෙන යන සමාජ සත්කාරයක් හේතුවෙන්. ඒ ආපාදිත පුද්ගලයන් වෙනුවෙන් නොමිලේ රෝදපුටු අලුත් වැඩියා කිරීමයි. ඔහු විසින් මෙම අනගි සේවය ලබා දෙන්නේ තමාද ආපාදිත තත්ත්වයක සිටියදී හා අංශපාගේ වැළඳුණු සිය වය වෘද පියාවද රැකබලා ගන්නා අතරතුරදීය. චන්ගේ මෙම සත්ක්‍රියාව ගැන පැහැදුණු ඔහුගේ මිතුරෙකු විසින් මේ සඳහා මූල්‍ය ප්‍රතිපාදන ලබා දී ඇත. ඒ අනුව චන්ගේ කුඩා සේවාස්ථානය 2017 දී විවෘත විය. රෝදපුටු අලුත් වැඩියා කිරීමට අවශ්‍ය සියලු අමතර කොටස් මෙහි දැකිය හැක. මේ වන විට මෙම නොමිලේ සේවය සැපීමට තවත් අය එක්ව සිටී. 13 දෙනෙකුගෙන් සමන්විත චන්ගේ කණ්ඩායම මේ වන විට ජංජෝ නගරයේ පුරා රෝදපුටු අලුත් වැඩියා කරන ස්ථාන 12ක් ආරම්භ කර තිබෙනවා. අවට ඇති රෝහල්, සාත්තු නිවාස හා ආබාධිත පුද්ගලයන් විසින් නිතර භාවිතා කරන රෝදපුටු සියල්ලේ අලුත් වැඩියා ඔවුන් සිදු කර දෙන්නේ කිසිදු මුදලක් අය නොකරමින්. පසුගිය වසරේදී ඔවුන් අලුත් වැඩියා කර ඇති රෝදපුටු ගණන 250ක්. ඊට අමතරව චන්ගේ ගුරුහරුකම් ලබමින් රෝදපුටු අලුත් වැඩියා කරන අන්දම ඉගෙන ගන්නා තරුණ ස්වේච්ඡා සේවකයන් පිරිසක්ද මේ වන විට බිහි වී තිබෙනවා.